අනේ පැංචෝ. අපේ ස්ටාර් නොටිෆිකේෂන් සවුන්ඩ් ආතල් ලීඩ් එකක් තියෙනවා බලන්න. අඩේ thank you RG leader, thank you බං පැංචෝ. ආදරේ. මේ ආතල් වීඩියෝ එකක් තියෙනවා, අපි ඒක බලෙමුද? මේ මචං බයින්නවත් මොනාටවත් නෙමේ, ඇත්තටම ආතල් වීඩියෝ එකක් හරිද? ඔන්න. කට්ටිය නම් බලමුද මොකද කියන්නේ? කට්ටිය බලමුද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න. අනේ මගේ අයියා RG leader යසයි. TikTok Facebook ඔක්කොම මචං ෂෙයා පාරක් දාමු. අපේ කොල්ලෝ ටික සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. සබ්ස්ක්‍රයිබ් කරලා නෑ සෙට් එක. කුණු හarp දැන් නම් ලාවටවත් කියන්නේ. දැන් දවස් පහක ඉඳන් එක කුණු හarpයක්වත් කිව්වේ නෑනේ බං. ඉතින් මං දවස් හතක විතර ඉඳන් පහක් ලයිව් කරා, පහේම කිව්වේ නෑනේ බං. තරුවක්කා කෝවනේ? තරුවක්කා නෑ බං. තරුවක්කා ලංකාවේ යව්වා පිටුවහල් කරා බං. එයාව මේ නුවරඑළි ට්‍රිප් එකක් එක්කගෙන ආවේ. එයාව එලකිරි. ගොඩක් උන් සඳවන වැඩ වැඩ ටොප් අප් කරන්නේ තරු ස්ටෝර් එකෙන්. ඇයි බං ස්පීඩ් නේ ඉතින් බං. ස්පීඩ් ඉඳවා බං. වෙන මොනවාටවත් නෙමෙයි. මේ අපි මේක බලමුද? ආහා ලීඩර් මොකෝ මේ ලීඩර් ස්ටාර්ස් 1000 වත් ගහපන්. පවි thank you so much ආදරේ ගිෆ්ට් වලට පවි. Thank you so much bro. ආදරේ much love. තරු වෙනවා කියලා අපිව නොමග යවලා ජපානයෙන් බැන්දා නේද? යසයි ඉන්දිකයි. කන්ග්‍රැට්ස් සඳු සුපිරියක් හරිද කියලා දානවා. Thank you පැටියෝ. ආදරේ එසල් නදියා එලකිරි. මම ඕකට බයින්න එපා යකෝ මේක මූ ආතල් වීඩියෝ එකක් කරලා තියෙන්නේ සුපිරි බං කොල්ලෝ ටික සුපිරි ආතල් එකක්. මේ වරෙන් තුන් දෙනාම වරෙන් මං 1 vs 3 එකක් ගහනවා. හරිද? ඔන්න මචං අපි මුලින් ඉඳන් බලමු. ගේමින් සතු මේක අහපන් හරිද? අපිට මේ ගේම් එකේ ඉන්න එකෙක්වත් ලොකුත් නෑ හරිද? උඹ ජපන් ගියා කියලා අපිට ලොකුත් නෑ හරිද? අහපන් කියන එක. ෆ්‍රී ෆයර් එකේ ඉන්න මේක වැට්ටෝ ඉන්න නම් හරිද? වැට්ටෝ ඉන්නවා නම් කියන්න උඹලාට කියන්න හරිද? පුළුවන් නම් වරෙන්. පුළුවන් නම් වරෙන් අපිට ගහපන් හරිලා 3 vs 3 හරිද? 1 vs 1 නම් 1 vs 1. එනවා නම් වරෙන්. අපිට ජපන් ගියා කියලා උඹ කොහෙ ගියත් අපිට ලොකු නෑ. සදු වරෙන් පුළුවන් නම් ගහපන් ඇවිල්ලා 1 vs 1 සදු අයියේ. වටේ ඉන්න අරුන් ලොකු නෑ, රෂාන් ලොකු නෑ. අන්න රසාල ලොකුත් නෑ අපිට හරිද? සදු අයියේ ඇන් තරුවක් හරිද? ඔයාලට අපි කියන්නේ පුළුවන් නම් ඇවිල්ලා අපිට ගහලා පෙන්නන්න පුළුවන් නම් ඇවිල්ලා ගහලා පෙන්නන්න හරිද? ෆෝවර්ඩ් එකක් එන්න. ෆෝවර්ඩ් ෆෝර් එකක් එන්න ගැම්මට ෆෝවර්ඩ් ෆෝර් නම් ෆෝවර්ඩ් ෆෝර් අපිට nothing easy ඔයාලා easy ඔයාලා බොට්ටු අපිට. ඔයි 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 ඔයි. මේකට රියැක්ට් කරන්නම් මුලින්ම ඔයිද මම මේකට රියැක්ට් කරන්නම් මචං අම්බෝ ආතල් වැස්සක් ඔය. මරු ඈ කන්ටෙන්ට් එක මරු. ඒ කියන්නේ කොල්ලන්ට බයින්න එපා හරිද? ඌ ලස්සන කන්ටෙන්ට් එකක් කරලා තියෙන ආතල් කන්ටෙන්ට් එකක් අපිට බැනලවත් කුණු හarp කියලාවත් නෑනේ සුපිරි කොල්ලෝ තුන් දෙනෙක්. මේ අනේ සුපිරි කොල්ලෝ ටිකක් බං අවංකෙන්ම සුපිරි කොල්ලෝ ටිකක් ආතල් බං. අර මේ මැද ඉන්න එක තමයි මරු ඈ. හැලෝ. ඔන්න බලපන් ආයේ. ඔව් ඉතින් ප්ලේ වෙන්නෙත් නෑ යසයි. ගේමින් සදු මේක අහපන් හරිද? අපිට මේ ගේම් එකේ ඉන්න එකෙක් ගේමින් සදු මේක අහපන්ලු. මොකද්ද මේ අහන්න කියන්නේ? අපි බලමු බොයිස් මොකද්ද අහන්න කියන්නේ? අහන්න කියන්නේ කියලා කොල්ල ඈ. එක්කත් ලොකුත් නෑ හරිද? අම්මට ගේම් එකේ ඉන්න එක එක්කත් ලොකු නෑ හරිද? උඹලත් ලොකු නෑ බොයිස් චැට් එකේ ඉන්න උඹලත් ලොකු නෑලු හරිද? ඇහුණානේ උඹලට? පැහැදිලිනේ. ඔය ජපන් ගියා කියලා අපිට ලොකුත් නෑ. අම්මට සිරි ජපන් ගියා කියලාත් මචං ලොකු නෑලු හරිද? උඹලත් මචං ලංකාවේ ඉන්නවා කියලා ලොකු නෑලු හරිද මූට හරිද? අර අරුව බලපන් ඔය පැත්තෙන් මචං වානර වඳුරු මචං හරිද? මේ කොහොමද ඒ කරන් ඉන්නේ බං? මෙහෙමද? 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 ඌ මචං අර මරු මොස් අඩේ අරු සද්ද බද්ද නෑ බං. අර කෙරෝල් එක සද්ද බද්ද නෑ බං. අරු හරිද? මෙහෙම කරගෙන ඉන්නවා හරිද? ගැම්මට මචං වානර මූණක් දාගෙන හරිද? එල. හරිද අහපන් කියන එක. ආ කියන එක අහපන් ඈ චැට් එකේ උන් කියන එක අහපන් හරිද? ගැම්මට. ෆ්‍රී ෆයර් එකේ ඉන්න මේක වැට්ටෝ ඉන්න නම් හරිද? වැට්ටෝ ෆ්‍රී ෆයර් එකේ වැඩ්ඩෝ ඉන්නවද? ෆ්‍රී ෆයර් එකේ වැඩ්ඩෝ ඉන්නවද? කමෙන්ට් එකක් දාපන් වැඩ්ඩෝ ඉන්නවද? නෑ නේද? අපි නම් වැඩ්ඩෝ නෙමෙයි හරිද? ෆ්‍රී ෆයර් එකේ වැඩ්ඩෝ ඉන්නවද? කමෙන්ට් එකක් දාපන් ඉක්මනට කමෙන්ට් එකක් දාපන් බොයිස්. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු. ඉක්මනට ලයික් එකක් දාමු කොල්ලෝ ටික. කට්ටිය බලාගෙන ඉන්න සෙට් එක ලයික් කරලා ඉමු මුලින්ම මචං උඩින්. අපේ මචං අලුතෙන් අපේ ව්ලොග් ටික බලන්න ඕන නම් අපි පොඩි ඇචීව්මන්ට් එකක් කම්ප්ලීට් කරලා තියෙනවා. ඇචීව්මන්ට් එකක් කරලා තියෙනවා. ඉතින් ඒකේ ව්ලොග් එක බලන්නත් ඕන නම් පින් කරලා තියෙන YouTube channel එක සබ් කරන්න බොයිස්. ඉන්නවා නම් කියන්න උඹලාට කියන්න හරිද? උඹලාට කියන්න හරිද? අර අරු බලපන්කෝ මචං. අනේ අරු බං සිරියාවන්ත පින්වන්ත මූණක් දාගෙන අර කෙරෝල් එක සද්ද බද්ද නෑ බං ආතල් ඈ. අඩේ සුපිරි ඈ කන්ටෙන්ට් එක මරු ඇත්තටම ආදරේ. පුළුවන් නම් වරෙන්. පුළුවන් නම් වරෙන් කනවා හරිද? පුළුවන් නම් වරෙන් හරිද? වරෙන් අපිට ගහපන් අල්ලා 3 vs 3 හරිද? ගහපන්ලු අරු මෙහෙම කරලත් පෙන්නනවා අරු මැද්දේ හරිද? අනේ අරු අහිංසකයා බං. සද්ද බද්ද නෑ පේනවනේ හරිද? 1 vs 1 නම් 1 vs 1. 1 vs 1 නම් 1 vs 1 හරිද? ඊසිලු හරිද? එනවා නම් වරෙන්. එනවා නම් වරෙන් එනවා නම් වරෙන් බොයිස් හරිද? ඕන එකෙක් ඉන්නවා නම් වරෙන් හරිද? වීඩියෝ එක බලාගෙන ඉන්න වෙන්න පුළුවන්. අවුලක් නෑ. අපිට ජපන් ගියා කියලා උඹ කොහෙ ගියත් අපිට ලොකු නෑ. උඹ ජපන් ගියා නෙමෙයි උඹ කොහෙ ගියා කියලත් උඹලව ලොකු නෑ හරිද? සදු වරෙන් පුළුවන් නම් ගහපන් ඇවිල්ලා වන් වසන් සඳු සදු පුළුවන් නම් වරෙන් ඇවිල්ලා ගහපන් වන් වසන් හරිද? අයියේ. වටේ ඉන්න අරුත් ලොකු නෑ රෂාන්. වටේ ඉන්න අරුත් ලොකු නෑ රසාන්. උඹ ඉන්නවද අඹුඩයා හැලෝ? අඩේ මැද එකා මරුවා මැද එකා ආතල් ඈ. ඌ ආතල්. ඌ සුපිරි ඩයල් එක අර. ලොකු නෑ. රසාන් ලොකුත් නෑ හරිද? රසාන් සියුසා හැලෝ. අන්න රසාන්ලා ලොකුත් නෑ අපිට හරිද? රසාන්ලා ලොකුත් නෑ හරිද? උඹලට තේරෙනවනේ පැහැදිලිනේ. සදු අයියේ ඇන් තරුවක් හරිද? අඩේ මරු ඈ උන්ගේ කන්ටෙන්ට් එක මරු මචං සුපිරි. ඔයාලට අපි කියන්නේ පුළුවන් නම් ඇවිල්ලා අපිට ගහලා පෙන්නන්න පුළුවන් නම් ඇවිල්ලා ගහලා පෙන්නන්න. ෆෝවර්ඩ් ෆෝර් එකක් එන්න ගැම්මට ෆෝවර්ඩ් ෆෝර් නම් ෆෝවර්ඩ් ෆෝර් අපිට nothing easy ඔයාලා. ඉතින් උඹලා ඒ තුන් දෙනා ඉන්නේ කොහොමද ෆෝවර්ඩ් ෆෝර් වෙන්නේ? ඒක හරි ප්‍රශ්නයක් නේ බං. හරිද එල? ඊසි ඔයාලා බොට්ටු අපිට. ඊසි බං බොට්ටුලු හරිද? ඊසි බොට්ටුලු හරිද? අඩේ උන්ගේ කන්ටෙන්ට් නේ මරු ඈ. ඇත්ත.